රිසල්ට්ස් එනවා කියලා බය නොකා නොබී බය වෙලා වැඩ කරන්න නැතුව එහෙම ඉන්න එපා. රිසල්ට්ස් එන්න කිට්ටු වුණාම කියන්න, එතකොට බය වෙන්න. දැම්ම මේ ඕනේ නෑ. අර මං දැක්කා දැන් අද එයිද, දැන් අද රිසල්ට්ස් එනවද කිය එහෙම කතා කරලා. ඒ ඉතින් බය කරන එවුනුත් ඉන්නවනේ බය කරන්නත්. මං මේ බලන් ඉන්නේ රිසල්ට්ස් එනකන් අර ස්පෙෂල් මීටින් එකක් ගන්න තියෙනනේ කාලෙක ඉඳන්. රිසල්ට්ස් පරක්කු වෙන හැටියට ස්පෙෂල් මීටින් එකත් පරක්කු වෙනවා. මොකද 20 කිව්වට 20 නම් එහෙම ඒත් එන්න පුළුවන් තත්ත්වයක් නෑ. අප්‍රේල් 27 28 වගේ තමයි මේ සති 30ට 20 එනවා කියනවා. ඉතින් මම හිතන විදිහට සහ 7:30 අතරේ වගේ තමයි එන්න ඕනේ. 27ත් 30ත් අතර වගේ එයි. ඒ නිසා ටිකක් බොරුවට දැම්මම දඟලන්න එපා. ඉතින් මං හිතන්නේ ඒ වගේ වෙයි කියලා. කියලා හැරිලා බලන්න එපා ඇවිල්ලාද. එහෙම තේරුමක් නෑ. හරි. ඒ නිසා මේ දවස් ටිකත් ගෙදරින්.